Hello guys, resourceICT YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා මේ එකතු වෙන්නේ Pascal programming video series එකේ 5 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් විශේෂයෙන් මම කතා කරන්නේ Pascal වල අපිට හම්බ වෙන එක විදිය operators ගැන. ඉතින් සරලවම කිව්වොත් operators තුනක් තියෙනවා අපිට. මොනවද මේ operators තුන? ඒත් එක්කම කොහොමද අපි මේ operators use කරන්නේ කියලා වීඩියෝ එකේ අපි කතා කරමු. හරි. මුලින්ම ඔයාලට පේනවා මේ table එකේ algebra operators, comparison operators, logical operators කියලා operators වර්ග තුනක් වෙනම තියෙනවා. ඉතින් මේ තමයි full අපිට Pascal වලදී හම්බ වෙන operators ටික. ඉතින් මෙතනින් algebra operators ගැන අපි මුලින්ම කතා කරමු. ඉතින් මුලින්ම තියෙනවා addition, subtraction, multiplication, division වගේ දේවල්. මම විශේෂයෙන් කතා කරන්න යන්නේ නැහැ. ඔයාලා මේ වෙද්දි දන්නවා මේ operators set එකෙන් මොනවද වෙන්නේ කියලා. නමුත් අපි කතා කරොත් div සහ mod කියන operators දෙක මේ operators දෙක ගැන ගොඩක් වෙලාවට ඔයාලට idea එකක් නැතුව ඇති. ඉතින් අපි බලමු මොනවද මේ operators දෙකෙන් වෙන්නේ කියලා. අපි හිතමු 21 කියන number එක අපි 2 ගෙන් divide කරනවා. එතකොට ඔයාලා දන්නවා 21 කියන්නේ 22 times 10 remainder එක 1. එතකොට මෙතනදී 10 කියලා කියන්නේ ඇත්තටම div එක. දැන් අපි මොකක්ම හරි number එකක් මොකක්ම හරි තවත් number එකකින් divide කරලා අපිට එන round numbers වලට අපි කියනවා div කියලා. ඊළඟට අපිට මෙතනින් එන remainder එකට අපි කියනවා mod කියලා. තවත් උදාහරණයක් මම කරලා පෙන්නුවොත් අපිට question එකක් ආවොත් 8 mod 5 ඒත් එක්කම 8 div 5. හරි. මේ දෙකේ අපිට answers කොහොමද එන්නේ? ඉතින් ඇත්තටම මෙතන වෙන්නේ 8 ව divide කරනවා 5 ගෙන්. එතකොට 5 times 1 5 remainder එක 3. ඉතින් ඇත්තටම මෙතනදී div එකට අවශ්‍ය answer එක වෙන්නේ 1. mod එකට අවශ්‍ය answer එක වෙන්නේ 3. ඉතින් මම හිතනවා ඔයාලට දැන් පැහැදිලි ඇති කොහොමද div සහ mod කියන operators දෙක use කරන්න කියන එක. ඊළඟට අපි comparison operators ගැන කතා කරමු. Comparison operators වලදී greater than or equal, less than or equal, not equal කියන operators ටික තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි මොකක් හරි variable එකක් ගත්තොත් x greater than or equal 8. ඔන්න ඔය වගේ conditions අපිට ලියන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලේට අපි conditions ලියන්න තමයි මේ comparison operators පාවිච්චි කරන්නේ. comparison operator එකෙන් වෙන්නේ ඇත්තටම operator එක දෙපැත්තේ තියෙන variables එහෙම නැත්නම් values compare කරන එක. ඉතින් අපි examples එක ඉස්සරහට වීඩියෝ එකේදී බලමු මේවා කොයි වගේද අපිට use කරන්න පුළුවන් කියලා. ඊළඟට අපිට තියෙනවා logical operators. ඉතින් මේ logical operators වල behavior එකක් මොන වගේද කියලා ඔයාට idea එකක් ගන්න පුළුවන්. අපි ඉස්සරහට පොඩි practicals කීපයක් කරනවා. ඒත් එක්කම තව කාරණයක් කියන්න ඕනේ මේ and or not කියන operators වල behavior එක සමාන වෙනවා logic gates වලදී ඔයා ඉගෙන ගන්න and gate එකට or gate එකට සහ not gate එකට. ඉතින් and gate එකක් ගත්තොත් ඔයා දන්නවා truth table එක කොයි වගේද වෙන්නේ කියලා. අපි 1 1 කියලා එන stage එකේදී විතරයි result එක 1 කියලා හම්බ වෙන්නේ. ඉතින් අපි variable දෙකක් ගත්තොත් xy කියලා මේ දෙකම එකම වෙලාවේ 1 වෙනකොට තමයි අපේ result එකක් 1 වෙන්නේ. අනිත් හැම අවස්ථාවකම අපේ result එක 0 and gate එකක් නම්. හැබැයි o gate එකක එක variable එකක් හරි 1 වුණොත් අපේ result එක 1 වෙනවා. ඉතින් not gate එකක් ගත්තොත් අපේ දෙන variable value එකට opposite value එක තමයි result වෙන්නේ. ඉතින් සරලව o gate එක and gate එක සහ not gate එකෙන් වෙන්නේ ඔන්න ඔය කාරණේ. හරි. අපි පොඩි examples ටිකක් එක්ක practical එකක් බලමු. එතකොට ඔයාලට තේරෙයි කොහොමද මේ එක එක operators පාවිච්චි කරන්න පුළුවන් කියන එක. හරි අපි example එකක් බලමු. මම දාන්නම් program new කියලා. අපේ program එකට අපි නමක් දෙන්න ඕනේ. ඊට පස්සේ මම variables ටිකක් initialize කරගන්නම්. var_num1 var_num2 ඊට පස්සේ අපි දාමු result කියලා variables තුනක් අපි initialize කරගමු. මේවට මම දෙන්නේ integer කියන
data type එක. හරි. ඊළඟට begin කියන statement එකට යන්න ඕනේ අපි. program එක අපි begin කරන්නයි යන්නේ. right. මුලින්ම මම ඔයගලන්ට සරලම දෙයක් කරලා පෙන්නන්න. මම ඔයගලන්ට පෙන්නන්න අපි කොහොමද addition එකක් කරන්න කියන එක. මෙතන තව දෙයක් කියන්න ඕනේ අපි කමෙන්ට් එකක් ලියන්නේ curly brackets දෙකක් ඇතුළේ. ඉතින් මේ addition කියන එක කමෙන්ට් එකක්. comments කියන්නේ ඇත්තටම මොනවද කියලා කිව්වොත් මේ comments ඇතුළේ අපි ලියන දේවල් අපේ reference එකට විතරයි අපි පාවිච්චි කරන්නේ. ඒතර comment එකක් ඇතුළේ දාන කිසිම දෙයක් අපේ output එකේ display වෙන්නේ නැහැ. ඒක අපි අපේ reference එකට පමණක් දාගන්න wordings තමයි මේ comments ඇතුළේ ලියන්නේ. හරි. ඔන්න addition එක වෙන්නේ කොහොමද කියලා අපි බලමු. මම දෙන්න num1 කියන එකට value එකක් දෙන්නම් මම num1 මං කියනවා 10 කියලා. ඊළඟට num2 අපි කියමු 20 කියලා. හරි. ඊළඟට අපේ result එක වෙන්න ඕනේ num1 සහ num2 කියන දෙන්නගේ addition එක. num1 plus num2. මම මේක right element කරන්න. මට output කරගන්න ඕනේ result එක. right. අපි බලමු code එක compile කරලා. කිසිම error එකක් නැහැ code එක ලස්සනට compile වෙනවා. එහෙනම් අපිට ලස්සනට run කරගන්න පුළුවන් මේක. හරි. ඔයාලට පේනවා output එක display වෙලා තියෙනවා 30 කියලා. ඉතින් අපි කලින් කරපු code එකම පොඩ්ඩක් edit කරලා අපි යන්නේ mod කියන operator එක කොහොමද පාවිච්චි කරන්නේ කියලා බලන්න. ඉතින් මම මෙතනද ලියනවා num2 mod num1. හරි. අපි බලමු num2 ව num1 ගෙන් mod කරාම මොකක්ද result වෙන්නේ කියන එක. ඉතින් අපිට පුළුවන් මේක right element කරන්න. right code එක compile කරා මොකුත් errors නැහැ. අපිට දැන් run කරගන්න පුළුවන් code එක. 0 කියලා තමයි එන්නේ. මොකද remain එක 0 වෙන්නේ. හරි. මම තවත් code එකක් පාවිච්චි කරනවා comparison operators ගැන කතා කරන්න. ඉතින් මේකෙදි program new කියලා අරගෙන තිනවා කලින් වගේම var num1 num2 කියලා integer data type එකෙන් variables දෙකක් හදලා තියෙනවා. begin කියලා පටන් අර ගන්නවා program එක. ඉතින් මම num1 කියන variable එක ඇතුලේ 10 කියන එක store කරනවා. num2 කියන එක ඇතුලේ 2 කියන variable එක store කරනවා. ඊළඟට මම right element කරලා තියෙනවා num1 greater than num2 කියලා. ඉතින් ඇත්තටම මෙතනදී මේ comparison operator එකක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මම තව මේ වගේම lines දෙකක් විතර මෙතන ලියන්නම් එකපාරෙම අපිට එතකොට ඔක්කොම ටිකේ results කොහොමද එන්නේ කියලා බලා ගන්න පුළුවන්. මම ලියන්න right element num2 not equal num1. ඒකටත් අපි read element එකක් ලියමු. right. ඊට අමතරව අපිට ඕනේ නම් තව එකක් ලියන්න පුළුවන්. right element num1 equal num1. ඉතින් අපි බලමු මේ වගේ results මොන වගේ වේද කියන එක. right. මම මුලින්ම මේක save කරලා code එක compile කරනවා. errors මුකුත් නැහැ. අපිට පුළුවන් run කරගන්න. හරි. අපි code එක run කරාම ඔයාලට පේනවා true කියලා තමයි output වෙන්නේ. ඉතින් අපි ලියපු code එකේ ඔක්කොම true තමයි result වෙන්නේ. නමුත් අපිට දැන් මේක false වෙද්දි කොහොමද කියලා බලන්න අවශ්‍යයි.
ඒක නිසා අපි යමු කෝඩ් එක ඕපන් කරගන්න. මම new කියලා සේව් කරේ අපි ඒක ඕපන් කරමු. මම මෙතන කරනවා මම දෙනවා num1 less than num1 කියලා. ඒ විදිහට දීලා මම කෝඩ් එක සේව් කරලා ඔන්න මම නැවත වාරයක් කම්පයිල් කරලා රන් කරන්න යන්නේ. දැන් අපිට true false කියලා තමයි output එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතන ඔයගලන්ට පැහැදිලි ඇති කොහොමද අපි comparison operators පාවිච්චි කරන්න කියන එක. ඒත් එක්කම මම කරන්න logical operators පාවිච්චි වෙන විදිය ගැන. දැන් මම right ln කරනවා num1 and num2. හරි. අපි මේ දෙක right ln කරමු. ඒත් එක්කම මෙතන මම O එක දෙන්න. num2 O num1. ඊළඟට මම මෙතනට දෙන්න not gate එක දෙන්න. මම ලියනවා not num2. හරි අපි not num2. හරි අපි මේ ටික සේව් කරලා කම්පයිල් කරලා බලමු. කිසිම error එකක් නැහැ. කම්පයිල් කරා රන් කරගන්න පුළුවන්. හරි 2 10 -3 කියලා තමයි අපිට output වෙන්නේ. ඉතින් මෙතනදී මොකක්ද වෙන්නේ කියන එක ගැන කතා කරොත් 2 10 -3 මේ ටික හැදෙන්නේ binary operations වලින්. ඉතින් මේ අපි enter කරන numbers වල binary codes and gate එකෙන් or gate එකෙන් not gate එකත් එක්ක process වෙලා තමයි මේ values එන්නේ. ඉතින් මේක කොහොමද හැදෙන්නේ කියන එක ඇත්තටම මේ level එකට ඔයාලට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා හොඳට මතක තියාගන්න comparison operator එකකින් අපිට හැම වෙලේම output වෙන්නේ true or false කියන values දෙකෙන් එකක්. හැබැයි අපිට number එකක් තමයි ගොඩක් වෙලේට and gate එකක් or gate එකක් logical operator එකක් පාවිච්චි කරොත් output එක විදියට දකින්න ලැබෙන්නේ. ඒ වගේම තමයි algebraic operators වලත් number එකක් තමයි ගොඩක් වෙලේට output එක වෙන්නේ. ඉතින් මම හිතනවා operators ගැන ඔයගලන්ට පැහැදිලි ඇති කියලා මේව කොහොමද අපි යූස් කරන්නේ කියන එක. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.